කොහොමද ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ඔයගොල්ලන්ව ගොඩාක් ආදරෙන් මම මගේ channel එකට පිළිගන්නවා. ඉතින් අද මම මගේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ අපේ අලුත් බැච් එක කොහොමද අපි ආදරෙන් පිළිගත්තේ කියලා. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මේ ඔයගොල්ලන්ට දකින්න තියෙන්නේ අපි විසින් ඒ කියන්නේ නීති පීඨයේ දෙවන වසර සහෝදරත්වය විසින් පළමු වසර සහෝදරත්වය වෙනුවෙන් ඉතාමත් ආදරෙන් ඉදිකරපු තොරණ. ඉතින් මම ඔයගොල්ලන්ට දැන් පෙන්නන්නම් කොහොමද අපි මේ තොරණ හැදුවේ ඒ වගේම කොහොමද අපි මේ අලුත් බැච් එක පිළිගන්න ලෑස්ති වුණේ කියලා. ඇත්තම කිව්වොත් මේ වීඩියෝස් මම ගත්තේ ඒවා නෙමෙයි මමත් ඉල්ලගත්තේ ඒවා මේ වීඩියෝ එකට දාන්න ඕන නිසා අපිට වඩා හුඟක් හොස්ටල් ඉන්න අය තමයි මේ වැඩේට හුඟක් මහන්සි වුණේ. ඇත්තටම කිව්වොත් අපේ සීනියර් අයියලා අක්කලාත් අපිට මේ වැඩේට හුඟක් උදව් වුණා. ඉතින් අපි මේ අලුත් බැච් එක වෙල්කම් කළේ වැලන්ටයින්ස් ඩේ දවසේ. මම ඔයගලන්ට මතක ඇති මම වීඩියෝ එකක් කළා කලින් වැලන්ටයින්ස් ඩේ දවසේ මොකද වුනේ තිබ්බ ෆුඩ් ෆෙස්ටිවල් එක ගැන. ඉතින් මේ දැන් කට්ටිය ප්‍රැක්ටිස් වෙන්න යන්නේ නංගිලා මාලිලා වෙනුවෙන් කියන්න යන සින්දුව. ඉතින් මෙන්න මෙහෙම තමයි අපි අලුත් නංගිලා මල්ලිලාව පිළිගත්තේ. ඔයගලන්ට මතක ඇති මමත් කලින් වීඩියෝ එකක් කළා කොහොමද අයියලා අක්කලා අපිව ෆැකල්ටි එකට පිළිගත්තේ කියලා. ඉතින් මතක ඇතෝ ඒකත් ගිහින් බලන්න ඔයගලන්ට බලන්න පුළුවන්. ඒ අයියලා අක්කලා කරපු දේවල් අපිත් අපේ නංගිලා මල්ලිලා වෙනුවෙන් කරනවා. ඉතින් ඔයගලන්ට පේනවා වගේ කොළඹ විශ්වවිද්‍යාලයේ රැක් කියන දෙයක් නැහැ. මම කලින් වීඩියෝස් වලත් ඔයගලන්ට හුඟක් කියලා දෙනවා. ඒත් හුඟක් අය තාමත් මගෙන් අහනවා රැක් කරනවද කියලා. ඇත්තටම කොළඹ විශ්වවිද්‍යාල නීති පීඨය තුල රැක් කියලා දෙයක් දකින්න හම්බෙන්නේ නැහැ. මේ අනිත් එක මේ ඔඩොක්කුලි දෙක අතර ප්‍රශ්නයක් නෑ. මොකද අපි කලින් කිව්වා වගේ අපි සම්පත් වල පොඩි අඩුපාඩුවක් තියෙනවානේ. ඒකෙන් හින්දා කට්ටිය කොහොම හරි එක සීට් එකක දෙතුන් දෙනෙක් වුණත් කමන්නේ අපි කොහොම හරි පටන් ගන්න හැමෝම ඉඳගන්න එනවට. ඉතින් ඔන්න දැන් අපි යන්නේ අපේ නංගිලා මල්ලට කිරිබත් පාටියක් දෙන්න. ඉතින් මේ කිරිබත් පාටියත් අපේ ෆැකල්ටි එකේ තියෙන එක සම්ප්‍රදායක්. ඉතින් මේ වගේ ලස්සන හොඳ සම්ප්‍රදායන් අපි ඉස්සරහට පවත්වාගෙන යනවා වගේම සුසු නැති දේවල් තියෙනවා නම් අපි අයින් කරනවා. ඉතින් ඇත්තටම මේ නංගිලා මල්ලිලාව එදා මෙහෙම දකිද්දි අපිටත් මතක් වුණා අපි කැම්පස් එකට ආපු පළවෙනි දවස. ඉතින් එදා අපේ හිතේ තිබ්බ බයක්
මොකද්ද වෙන්නේ? අපි දන්නේ මොනවා වේද කියලා. ඉතින් ඒ වගේ බයක් මේගොල්ලන්ගේ හිතේ තියෙන නැති චකිතයක්, කුතුහලයක් මොනවද මේ වෙන්නේ කියලා ඒගොල්ලන්ගේ හිතේ තියෙන්නේ නැති අපිට එදා තිබ්බා වගේම මම දන්නවා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක මේ අපේ අලුත් බැච් එක අපේ අලුත් නංගිලා මල්ලිලා ටික බලනවා කියලා. ඉතින් මම ආදරෙන් ඉල්ලා සිටිනවා මේ වීඩියෝ එකට පහලින් ඔයගලන්ගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයගලන්ට කොහොමද ඒ දවස් දැනුනේ? සතුටුද, දුකයිද, බයයිද, මොනවද ඔයගලන්ට දැනුනේ? එහෙම කියලා ඔයගලන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ නංගිලා මල්ලිලා දැන් කැම්පස් එකටත් ඇවිල්ලා සති 3කටත් වඩා වැඩි වෙන නිසා ඔයගලන්ට පුළුවන් පල්ලෙන් කමෙන්ට් කරන්න. කොහොමද සීනියර්ස්ලා ඔයගලන්ට සැලකුවේ මේ කාලය තුල? ඔයගලන්ව රැක් කළාද? ඔයගලන්ට උදව් කළාද? කොහොමද ඒගොල්ලෝ සැලකුවේ කියලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. එතකොට අනිත් අයටත් ඒ ගැන දැනගන්න පුළුවන් වෙනවා මේ වීඩියෝ එක බලන. එතකොට මම කියන්නේ ඇත්තද බොරුද කියලාත් ඒගොල්ලන්ට දැනගන්න පුළුවන් වෙයි. ඇත්තටම මේ අපි කිරිබත් පාටි කරනවායේ කොහොමද කරන්න ඕන මේ හැම දෙයක්ම අපි අහලා දැනගත්තේ මේ අපේ අයියලා. හැබැයි අපි හිතුවා ඔයාලට ඒ වගේ අභියෝගයක් දෙන්නේ. අපිටත් ඔය වගේ අභියෝගයක් ওই වෙලාවේ දුන්නා නම් අපිටත් ඔය වගේ පිටිපස්සේ පොඩි හුරු සද්දයක් ඇහි. හැබැයි දැන් අපිට කිව්වොත් දෙවනවස අයියලා අත්කලාට සින්දුවක් කියන්න කියලා. එයාලා ඔය කියපු ගමන්ම කණේ නැවිලා සින්දුවක් කියයි. අපි බලමු දෙවනවස අයියලා අත්කලාට පොඩි අභියෝගයක් දෙන්න. සින්දුවක් කියන්නේ මේ ඉන්නේ අපේ ඇඩම් අයියා. මේ අයියා අපි ෆැකල්ටි එකට ආපු දවසත් මේ විදිහටම කතා කළා. හරි. සුබ උදෑසනක් වේවා සියලු දෙනාටම. ආදරණීය සිව්වන වසර නියෝජනය කරන සහෝදරත්වයෙන් අවසරයි. දෙවන වසර නියෝජනය කරන මගේ ආදරණීය කොළඹගෙල්ලන්ගෙන් අවසරයි. ආදරණීය පළමු වසර. හරි. මගේ මල්ලි ජීවිතය කියන්නේ වාරණය කළ වචන අස්සේ අනාවරණය නොකළ හැඟීම් සඳවාගත් යාන්ත්‍රික මිනිසුන්ගේ කෙටිමකට හුස්ම ගැනීමක්. ඒ කෙටි හුස්ම ගැනීම ඇතුළේ අපට විවිධ චරිත, විවිධ භූමිකා නිරූපණය කරන්න වෙනවා. කිරි දරුවෙක් විදිහට, පාසල් ශිෂ්‍යයෙක් විදිහට, විශ්වවිද්‍යාලයේ කැම්පස් කොල්ලෙක් කෙල්ලෙක් විදිහට, වගකීම් සහගත තරුණයෙක් විදිහට, වගේම ජීවන බල දරාගත්තු අම්මෙක් තාත්තෙක් විදිහට අපට ඒ චරිත විවිධ පරාසයන් ඇතුලේ දෝලනය කරන්නට සිද්ධ වෙනවා. ඒත් එක්කලා ඉන්න මහා මේ මොකෙක්ද කියලා හිතන්න එපා. නමුත් මේ ඉතිහාසයේ ජී.එල්. පීරිස්ලා, රනිල් වික්‍රමසිංහලා, කුමාර සංගක්කාරලා පවා මේ අපේ ෆැකල්ටි. අපේ රනිල්ලාගෙන් ජී.එල්.ගෙන් වැඩක් නැහැ. හැබැයි අවුරුදු මේ කාලේ අවුරුදු 10 ඇතුළත 10 15 ඇතුළත අයියලා අක්කලා කරපු අනගලවල ප්‍රතිඵල තමයි මේ තියෙන්නේ. ඉල්ලීම් වල ප්‍රතිඵල. ඔබ අද ඉන්නේ කැන්ටිමක්. එහෙම කරපු ඉල්ලීම් වල ප්‍රතිඵල. මේ ගොඩක් තියෙන ගොඩනැගිලි එහෙම ඉල්ලීම් වල ප්‍රතිඵල. ඒ අයියලා අක්කලා අනගල කරලා ඉල්ලීම් කරලා ලබාගත් දේවල්
උඹලට වගකීමක් තියෙනවා උඹලගේ පස්සෙන පරම්පරාවට ලබා දෙන්න. ඒකනේ අද දිනසාර සංවර්ධනය කියන්නේ මම. ඉතින් ඔන්න ඔහොම තමයි අපි හුඟක් ආදරෙන් අපේ අලුත් බැච් එක අපේ ෆැකල්ටි එකට පිළිගත්තේ. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකටත් කැමති වෙන්න ඇති කියලා. මේ වගේ වීඩියෝස් තව ඉස්සරහටත් බලන්න ආසයි නම් කැමති නම් ඔයගලන්ට පුළුවන් මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් නැවතත් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයගලන්ට සුබ දවසක්.